Welcome my Google H YouTube channel. මම අද ඔයාලට කියලා දෙන්නේ determinants කියන පාඩමේ දෙවෙනි කොටස අද ඔයගොල්ලන්ට කියලා දෙනවා. මම මේ පාඩමේ පළවෙනි කොටස ගිය සතියේ ඔයගොල්ලන්ට කියලා දුන්නා. අද මම ඔයගොල්ලන්ට දෙවෙනි කොටස කියලා දෙනවා. එහෙනම් යාළුවනේ මගේ channel එක subscribe කරන්න, යාළුවන් දැනුවත් කරන්න. එහෙනම් යාළුවනේ අපි පාඩමට යමු. මම ඔයාලට ඩිටර්මිනන්ට්ස් කියන්නේ මොනවද කියලා මම කලින් කියලා දුන්නා. ඒකේ දෙවෙනි කොටස විදිහට තමයි මේ වීඩියෝ එක ගේන්නේ. දැන් අපි උදාහරණ වලට යමු. ඩිටර්මිනන්ට්ස් වල දෙන determinants විදිහට each එක whole මුළු several කීප දෙනෙක් another තවත් other අනිත් අය either දෙකෙන් එකක් neither දෙකෙන් එකක්වත් නැහැ enough ප්‍රමාණවත් none කිසි කෙනෙක් නැහැ a large number of විශාල ප්‍රමාණයක් මෙන්න මේ කියන පද භාවිතා කරලා අපිට වාක්‍ය නිර්මාණය කරගන්න හැකියාව තියෙනවා මම මේ සියලුම වචන භාවිතා කරලා වාක්‍ය නිර්මාණය කරන ආකාරය මම මේ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ලබා දෙන්න කටයුතු කරනවා. මම හිතනවා අද කියලා දුන්න පාඩම ඔයගොල්ලන්ට තේරුණා කියලා. මේ වගේ මේ පාඩමේ ඉතුරු කොටස මම ඊළඟ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට ගෙනල්ලා දෙනවා. එහෙනම් යාළුවනේ මගේ channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ව දැනුවත් කරන්න. එහෙනම් යාළුවනේ අදට මම ඔබෙන් සමුගන්නවා. අපි ඊළඟ වීඩියෝ එකකින් මුණ ගැසෙමු.